Hello guys. ගොඩක් වෙලාවට පුද්ගලයන් දෙදෙනෙකු හමු වෙනකොට මුලින්ම අහන ප්‍රශ්නයක්නේ how are you? ඔයාට කොහොමද කියලා. ඉතින් අපි පුරුදු වෙලා ඉන්නවා I'm fine thank you කියලා කියන්න. ඒක හරි common. ඒක natural නැහැ. Native English speakers ලා කවදාවත් I'm fine thank you කියලා කියන්නේ නැහැ. Native English speaker කෙනෙක්ගෙන් කවුරු හරි how are you කියලා අහුවාම එයාලා කියන්නේ not bad and you. මට කිසි නරකක් නැහැ. මම හොඳින්. ඔයාට කොහොමද? Not bad and you. ඒ වගේම තමයි තව දෙයක් මම අහලා තියෙනවා ගොඩක් අය කියනවා let's go drink some coffee. අපි ගිහින් coffee එකක් බොමු කියලා කියනවා. let's go drink some coffee කියලා කිව්වහම ඒක කියන පුද්ගලයාට ඒක තේරුම් ගන්න පුළුවන්. නමුත් native English speaker කෙනෙක් කවදාවත් drink coffee කියලා කියන්නේ නැහැ. එයාලා එක්ක කියන්නේ grab coffee. එහෙමත් නැත්නම් එයාලා කියනවා get coffee කියලා. කවදාවත් එයාලා drink coffee කියලා කියන්නේ නැහැ. එයාලා drink coffee කියලා කියන්නේ නැතිම තරම්. ඉතින් ඔයාලට ඕන native English speaker කෙනෙක් වගේ කතා කරන්න. ඔයාලට එහෙම ආසාවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් drink coffee කියලා කියන්න නැතුව grab coffee එහෙමත් නැත්නම් get coffee කියලා කියන්න. එහෙනම් අපිට පුළුවන් let's go get some coffee. Let's go grab some coffee. Don't say let's go drink coffee.